ඔන්න මේ තියෙන්නේ අලුත් අවුරුද්දට කලින් ගිය ලොකුම ලොකු පැක් එකක්. ගර්ල් කෙනෙක් තමයි මේ ඕඩර් එක දැම්මේ බෝයි කෙනෙක්ට යවන්න. මේකට AB වොඩ්කා එකකුයි මෙන්න මේ ප්‍රින්ගල්ස් ටින් දෙකයි අපේ තියෙන මෙන්න මේ රසම රස චිප්ස් පැකට් දෙකකුයි ඇඩ් කළා. ටී-ෂර්ට් දෙකකුත් දාමු කිව්වා. එයාට වයිට් කලර් ටී-ෂර්ට් එකකුයි බ්ලැක් කලර් ටී-ෂර්ට් එකකුයි ඇඩ් කරාට පස්සේ මෙන්න මේ ඩිසයින් එකෙන් අත් දිග ෂර්ට් දෙකකුත් දාමු කිව්වා. ඊට පස්සේ මේ ස්ලිපර්ස් දෙකයි බ්ලැක් කලර් කැප් එකකුයි ඇඩ් කරගත්තා. තව මෙන්න මේ ලස්සන වොච් එකත් එයාට ඕනි කිව්වා. ඒ වොච් එකත් ඇඩ් කරලා මෙන්න මේ ලෙදර් වොලට් එකත් මේ පැක් එකටම දාගත්තා. මේ පැක් එකට එයා වැඩිපුර සල්ලි වගයකුත් එවලා තිබ්බා. ඒ ඉතුරු සල්ලි ටික මේ වොලට් එක ඇතුළට දාලා යවන්න තමා කිව්වේ එයා. ඔන්න ඒ සල්ලි ටිකත් වොලට් එක ඇතුළට දාලා ඩේරි මිල්ක් චොක්ලට් එකකුත් දාලා පැක් එක මෙන්න මේ විදිහට ලස්සනට අපි හදලා යවුවා. ඔයාටත් කැමති ඕනම විදිහකට ගිෆ්ට් පැක් එකක් කස්ටමයිස් කරගන්න මෙන්න මේ නම්බර් එකට අපිට WhatsApp message එකක් දාන්න. බයි.